Hari, hari putih, wanakkam aibowan, selalu dengan super, sampai awak partana karena wah, e-learning college ke ini kan, apa high stream ini, ikan ini sisa perubahannya ini ialah, alu high waster ke pada taman dulu kita ratamai, menatap pada tuh waktu saya ke tempat lain ini, jadi mama yang tadi dulu kiri makaro, mama chamal kode tuh aku, jadi okoma daruo kode tuh aku saya kiri ratamaki ane, jadi ngawal lagi, ada indang obaya aderannya dimana guru tuh mah tamai mama, walaupun ya kalau itu aku share di wadah pasti balasan dapat uang YouTube channel lah kaktino, ilang kata share ke official FB page kaktino, cuma kalau itu aku kira, jadi walaupun orang bilang aku balasan dapat uang YouTube dengan biar apa sih cuma kalau itu aku kira search kerana pasti wadah YouTube channel lah kaktino search game, jadi gue sama banyak banget, ekta tamai, apa dimana bisa bulan agen deh, jadi alut haya wasser kan kata keran kali ini, mang kemudian si siapa dibahagi kan handle, kau mesti siapa dibahagi, ah, si siapa dibahagi kau handle, lazy ini deh bar, apa deh, si siapa dibahagi lazy ini deh, tapi kata keran, desendi, kau mesti si siapa dibahagi, lazy dah maru deh, palevani patre tika kamaru devani patre lazy. Ah, ini kan nih, palingan patre amaru ini, dewan patre, lesi ini ada. Apa tahu lah ruh ini ham isi nih? Kau mau tuh siapa ke paper isi nih? Teh, palingan ini ketika kamaru ini dewan ini ke lesi. Ah, palingan ini kamaru ini dewan ini ke lesi. Nih kau tuh lesi ini apa? Ah, putih itu utaham aku, putih ding utaham aku tahu itu. Kau mau tuh siapa ke paper itu tahu? Teh, palingan ini kamaru ini dewan ini ke lesi. Palaweniya ka amaruwi dewaniya ka lesi api ahamu ta putekgen okkoma kiyanne ekama de ne sandaru minod de ne de nathu sandaru ah inna sandaru kohomada shishata paper e palaweniya ka amaruwi dewaniya ka lesi ammo palaweniya ka amaruwi dewaniya ka lesi okkoma hemada ah kodituwa kusara shishata paper liwa me para ayyo harima lesi third na shishata paper e palaweni kotasa athu lesi dewen kotasa athu lesi arada ඉතින් මේ ඔව් ඇත්ත පළවෙනි කොටස අමාරුයි පුතේ ඒක ඇත්ත කතාව ඉතින් මමත් එක්ක වැඩ කරපු දරුවෝ ඉන්නවා පළවෙනි ප්‍රශ්න පත්‍රයේ 37 ගත්ත 9 දෙනෙක් 40න් 37 ගත්ත 9 දෙනෙක් ඉන්නවා කොටුතු අපු සමිල් අකඩමි වැඩ කරනවා ඊළඟට 36 ගත්ත ඉන්නවා පුතේ 13 දෙනෙක් හරිද ඉතින් ඔයාලත් මේ පේපරේ මමත් එක වැඩ කර දරුවෝ ලිව්වේ ඒ පේපර්. ඉතින් මොකක්ද ප්‍රශ්නේ? ඔන්න ඕකයි තප්පේ පුතේ. ඉතින් අපි හොඳට වැඩ කරන්න ඕනේ. ශිෂ්‍යත්ව විභාගයෙන් දැන් ඉවරයි. ශිෂ්‍යත්ව විභාගයට ආව නේද දෙමළ වචන දෙකක්? දෙමළ වචන දෙකක් ආව නේද? අකිත්‍යා නවිත්මි කියන බලන්න අකිත්‍යා මොකක්ද ආව එක වචනයක් කියන බලන්න ශිෂ්‍යත්වයට ආපු. අකිත්‍යා. මොකක්ද ආව මතක නැද්ද දැන්? අපුතේ මතක නෑ මතක නෑ හරි අපි අහමු ගගන ගිම්හාන සලුංගල් ගගන කියන්න බලන ගගන මොකක්ද ආවේ ශිෂ්‍යත්වෙ මේ පාර අනේ දේ මතක නෑ අම්මෝ අනේ තර් මතක නැද්ද ආ ශිෂ්‍යත්වෙ ලිව කොඩිකෝ අපසරද කොට ඊළඟට කියන්න බලන්න ප්‍රශ්නයක් අහමුනේ දරුවෙකින් ආ වෙනුරි සලුංගල් වෙනුරි මොනවද අහුවේ මේ පාර ශිෂ්‍යත්වෙ ගැන කියුවේ කොරිතු අපසය ඇත්තටම මේ අවුරුද්දේ ශිෂ්‍යත්ව පේපර් ඇත්තටම මේ අසාර්ථකයි කියලා. පළවෙනි ප්‍රශ්න පත්‍රයේ. ඉතින් ඒක නිසා පුතේ ශිෂ්‍යත්වයේ කියලා කියන්නේ කඩින් විභාගයක් විතරයි. ඒකෙන් කවදාවත් කෙනෙක් මනින්න බෑ.
ඒක නිසා එතනින් ඔයාලා වැටෙන්න එපා හොඳ විදියට අපි වැඩ කරමු. දැන් ශිෂ්‍යත්වය අමතක කරමු නේද? ඔක්කොම කැමති නේද ශිෂ්‍යත්වය අමතක කරන්න? ශිෂ්‍යත්වය අමතක කරන්න කැමතිද? හෑන්ඩ් රේස් එකක් දාන්න බලන්න. හෑන්ඩ් රේස් මාක් එකක් දාන්න බලන්න ශිෂ්‍යත්වය අමතක කරන්න කැමතිද? ඔය තියෙන්නේ හරිම නියමයි පට්ට නියමයි හරිද? කොණිතුවක් උසයර එක වැඩ කරද්දි හරිම නියමයි පට්ට නියමයි. ඔයාලට අලුත් වචන ටිකක් එකතු කරගන්න පුළුවන්. කඩවලේ කියන වචන සමහර වෙලාවට හරිද? හරිම නියමයි පට්ට නියමයි කොණිතුවක් උසගේ දෙවල කියනවා. ඉතින් ඕක හොඹට ඔයාලා ප්‍රැක්ටිස් කරන්න ඕන නියමයි. මම කැමතියි ඔයාලා. අද පළවෙනි දවසේ ළමයි 46ක් සම්බන්ධ වෙලා ඉන්නව සතුරු ඉතින් ඒක. අපි මුකුත්ම නොකරය. අපි ඉදිරියට හොඳ වැඩ ටිකක් කරමු. ඉදිරියට හොඳ වැඩ ටිකක්. හොඳ අවබෝධයෙන් අහගන්න. උදේ ඔබ ඔබ අද ඉඳන් දෙමළ විෂය සම්බන්ධව වැඩ ටික කරගෙන යන්නේ මමත් එක්ක. ඉතින් ඔබට කිව්වා ගුරුවරයා ගැන. ඔබට YouTube channel එකක් YouTube දීපු ගමන් බලා ගන්න පුළුවන් තමයි කොනිටුවක් වල YouTube channel එක. ඉතින් ගුරුවරයා ගැන ඕන තරම් දේවල් හොයා ගන්න දැන් අවස්ථාව තියෙනවා. ඉතින් ඔබට ඒක බාර දීලා තියෙනවා. අපි පොඩ වැඩ ටිකක් ඉදිරියට කරමු. හරි. මොකක්ද මේ දෙමළ විෂය කියලා කියන්නේ? මට කියන්න බලන්න දෙමළ විෂය කියන්නේ මොකක්ද කියලා. මට කියන්න බලන්න ඉමායා තරණි. මොකක්ද ඉමායා දෙමළ කියලා කියන්නේ? අයියෝ මොකක්ද කරවිල වගේද? අයියෝ කඩවලේ කරවිලද? ආ ආයිමා නෑ දෙවන ආ දෙවන බස. හොඳයි හොඳයි. ඊළඟට මට කියන්න බලන්න තරේන් කියන බලන්න තරේන් දෙමළ කියන්නේ මොකක්ද? භාෂාවක්. ආ භාෂාවක් නීමයි. දෙමළ කියන්නේ භාෂාවක්. මහිරු දෙමළ කියන්නේ මොනවාද මහිරු? අමහිරු දෙමළ කියන්නේ මොනවාද? මට ඇහුන්නේ නැහැ මහිරු. ආ හොඳයි. ආ ඊළඟට දෙමළ කියන්නේ මොකක්ද? මෙඳුරිකින් ඇහුවා නේද? මට කියන්න බලන්න කෂ්මි. කො කෂ්මි නම් යාද? ආ කෂ්මි කියන්න බලන්න දෙමළ කියන්නේ මොකද්ද කෂ්මි? දෙවන ජාතික භාෂාව. දෙවන ජාතික භාෂාව. හොඳයි. හරි. මම එතනින් පොඩ්ඩක් එක නතර කළා. ඔයාලගෙන් තව පුංචි ප්‍රශ්නයක් අහනවා. ඔය ඔක්කොම හෑන්ඩ් රේස් මාක් ටික අයින් කරන්නකෝ. අද දෙමළ නෙමෙයි. අපි කතා කරන්නේ ඔයාලත් එක්ක කොහොමද වැඩ ටික කරන්න කියලා. ඉක්මන් කරන්න ඕ කියන විදිහට වැඩ වෙනවා නම් කොඩිතු අක්කුස ගොඩක් සතුටුයි. හරි අවබෝධයි. හරි. මෙතන ඉන්නාද කොඩිතු අක්කුස එක්ක ඉගෙන ගන්න ඔයාලගේ අයියලා අක්ක කලා ඉන්න හෑන්ඩ් රේස් එකක් දාන්න බලන්න. කුණිතුවක් උස එක ඉගෙන ගන්න අයිය ලක්කල ඉන්නවනම් 7 8 9 10 11 ශ්‍රේණි වල අයිය ලක්කල ඉන්නවනම් පොඩ්ඩක් හෑන්ඩ් රේස් එකක් දාන්න බලන්න. කුණිතුවක් උස එක ඉගෙන ගන්න ඉන්නවා ඉන්නවද ඉන්නවද බලමු කවුද කියලා. සර්ට නම් මතක ගන්න බලමු අපි. හිමාෂ කවුද? කවුද හිමාෂ? ඕකෝ ඉක්මනට කීවදද? 8 වසරේද? ආ නම මොකද්ද? නිලාච. ආ ඒක එහෙම මතක නැහැ. ක්ලාස් එකේ දියන්න ගියනකොට පරේෂ්ගේ අක්කා කියලා. හරි. තව ඉන්න රට්ටියනේ හිමාෂ. මොකද්ද නේම් එක? අන. අයියෝ මයික් එක අන්මුත් කරගන්න එපා කියන්නකෝ. තවිනු which grade කී වසරේ දින්නේ? 10 වසරේ. ආ 10 වසරේ. නේම් එක? කුවිඳු අරෝෂ්. ආ ආ කුවිඳුද? කුවිඳු අරෝෂ්. සර්ට හරියට මතක නැහැ. මතක නැහැ. හරි. හරි. හොඳයි. ඉතින් ඒ අය නම් දන්නවා එයාගේ අයියලා අක්කලා කොහොමද කොඩුවක් උසයක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලා අලුත් අය. ඉතින් අලුත් දරුවන්ට අපි අලුත් විදියකට තමයි වැඩ දෙක කරගෙන යන්න ඕන.
ඉතින් පුතේ මේක භාෂාවක්. දෙමළ භාෂාව කියලා කියන්නේ ඔයාලා ඇත්තටම හිතන තරම් ලේසි විෂයක් නෙවෙයි. ඇත්තම කතාව මේ කියන්නේ. මේක ලේසි විෂයක් නෙවෙයි. අපි මේ විෂය පුතේ ගුරුවරයාගේ දක්ෂතාවයෙන් ඔයාලට ඉතාමත්ම මිහිරි විෂයක් බවට අපි සංක්ෂිප්ත කරලා දෙනවා. ඒකට ගුරුවරයා ගොඩාක් දක්ෂ වෙන්න ඕනේ. ඒක ඔබ ඔයාලගේ අයියලා අක්කලා සර් එක ඉගෙන ගන්නවා නම් ඒ අය දන්නවා පොලිතුවක් කුසගේ වැඩ පිළිවෙල කොච්චර පිළිවෙලකට යනවද කියලා. ඉතින් ඒක නිසා ඒව පිළිබඳව අපි පුංචි කාලේ ඉඳන් දැනගෙන ලස්සන වැඩ ටිකක් කරන්න ඕන. ඉතින් මේ විෂය අපි පුළුල් පරාසයක් තුල කතා කරනවා පුතේ. භාෂාවක්නේ. ඔයාලා 6 වසරේදී දෙමළ ඉගෙන ගන්න පටන් ගන්නවා. 7 වසර, 8 වසර, 9 වසර, 9 වසරෙන් ඔබ තෝරගත්තොත් 10 වසර, 11 වසර විදියට ඔබ විද්‍යාකාර විදියට මේ භාෂාව ඉගෙන ගන්නවා. ඔබට අච්චු පොතක් ලැබෙනවා grade 6 වලදී. ඒ කියන්නේ පුතේ 6 වසරේදී ඔබට පාසල් පෙළ පොතක් ලැබෙනවා දෙමළ විෂයක. ඉතින් මම හිතනවා මෙතන ඔක්කොම ගාන පොත් නැහැ. මම ඒක දන්නවා. ඉතින් අච්චු පොත් නැති නිසා ඔයාලා කිසි දෙයකට බය වෙන්න එපා. සර් පළවෙනි පාඩමට අදාළව PDF එක ඔයාලගේ group එකට අද class ඉවරනාට පස්සේ අද දවස තුලද සර් දානවා. එතකොට ඔයාලා ඒකේ PDF එකක් අරගෙන ඕන ලබන සතියේ සම්බන්ධ වෙන්න. ඒ ටික සර් කියන්නම් පැහැදිලිව කොහොමද වැඩ ටික කරගෙන යන්නේ කියලා. අද කියනවා කොහොමද ඔබ ඉදිරියට සර් එක්ක කොහොමද හැසිරෙන්න ඕන කියලා. අංක 1. පුතේ ඔයාලා CR පොතක් භාවිතා කරනවා නම් මම කැමතියි. CR පොතක්. පිටු 80 CR පොතක් භාවිතා කරනවා නම් සර් කැමතියි. ඒකට හේතුව තමයි අපිට වැඩ ගොඩක් තියනවා කරන්න. 6 වසරේ දෙමළ අච්චු පොත කියලා කියන්නේ පුතේ කාටුන් පොතක්. දෙමළ සර් කියන්නේ හැමතිස්සෙම කාටුන් පොතක් කියලා. ඉතින් ඔය කාටුන් පොතේ වැඩ ටික කරගන්න අපිට පොඩ්ඩක් ඉඩ තියෙන්න ඕන පොතේ. ඒක නිසා පිටු 80 CR පොතක් ගන්න අනිවාර්යෙන් සියලු දෙනාම ඒක අනිවාර්යෙන් වෙන්න ඕන දෙයක්. හරිද? ඉතින් CR පොතක් ගන්න බැරි නම් ප්‍රශ්නයක් නැහැ. Tamanට තියෙන පොතක ලියන්න ඒක කිසි ගැටලුවක් නැහැ. හොඳද පුතේ? එහෙනම් ඒක මේ විදිහට වෙන්න ඕන. ඊළඟට ඔයාලට පාඩම් 15ක් තියෙනවා. 6 වසරට අදාළව පාඩම් 15ක් තියෙනවා. ඔය පාඩම් 15ෙන් අපිට පුතේ පළවෙනි වාර විභාගයේ පාඩම් 5ක් අපි ඉවර කරගන්න ඕන. පළවෙනි වාර විභාගයේ පාඩම් 5යි, දෙවෙනි වාර විභාගයේ පාඩම් 5යි, තුන්වෙනි වාර විභාගයේ පාඩම් 5යි විදියට පාඩම් 15 අපි මේ අවුරුද්ද ඇතුළත කරගන්න ඕන. ඉතින් ඔයාලා කිසි දෙයකට බය වෙන්න එපා. අච්චු පොත නැහැ කියලා කිසි අවස්ථාවක පන්තිට සම්බන්ධ නොවී ඉන්න එපා. හේතුව තමයි අපි අච්චු පොත ඔයාලට ලබා දෙනවා කලින්. ඉතින් අච්චු පොත කලින් ලබා දෙන එකේ ඔයාලා අපි උපරිම ප්‍රයෝජනයක් කරගන්න ඕන. හේතුව තමයි දැන් ඔයාලා දන්නවා ශිෂ්‍යත්ව විභාගයක් අමාරු වුණා. දැන් උසස් පෙළ විභාගයේ තියෙනවා අපේ දූල පුතාලා ලියනවා. ඉතින් ශිෂ්‍යත්ව විභාගයේ වගේම තමයි උසස් පෙළ විභාගයක් දැන් අමාරුයි. ඒක ගොඩාක් අය කියන දෙයක්. ඉතින් ඒක නිසා පුතේ ඔයාලට ඉදිරියේ තියෙන එක විභාගයකට ලේසි වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි හොඳ අවබෝධයෙන් හොඳට වැඩ කරන්න ඕන පුංචි කාලේ ඉඳන්. ඒක නිසා කිසි දෙයකට පමා වෙන්න එපා. අනිවාර්යෙන්ම අංක එක විදියට තමන්ගේ අධ්‍යාපන කටයුතු තියාගෙන යන්න ඕන. මම දන්නවා ශිෂ්‍යත්වයට අම්මල එක්කන් යන ශිෂ්‍යත්ව පන්ති 10කට 15කට නේද? මේ සිතුමි ශිෂ්‍යත්ව පන්ති කීයකට ගියාද සිතුමි? ආසිතුමි තුමි 3කට ආ 3කට ගියා. හරි. සඳරු ශිෂ්‍යත්ව පන්ති කීයකට ගියාද? 6කට. 6කට බුදු අම්මෝ නිකන් ඉන්න වෙලාවක් නිකන්දද? බලන්නකො. ඊළඟට දිල්මි ශිෂ්‍යත්ව පන්ති කීයකට ගියාද? දිල්මි සිතංගනා 3කට. 3කට ගියා. මහීෂා ශිෂ්‍යත්ව පන්ති කීයකට ගියාද? 6කට. බුදු අම්මෝ. එතකොට වෙන දෙයක් කරේම නැද්ද? එතකොට පන්ති වලමද ගියේ? අයියෝ කලවලේ ඔන්න ඔකේ ප්‍රශ්නේ වෙනවා නේ. ඉතින් දැන් ඒක වැඩක් නෑ. මම නිකන් ඔයාලගෙන් අහුවේ. ඉතින් ඕකයි තත්වය. ඉතින් කොහොම වුණත් ලියන්න පේපරේ තියෙන තාත්විකත්වයත් එක්ක ළමයිට අමාරුයි නූණ දෙන්න. ඉතින් ඒක නිසා අපි මේ තරඟකාරීත්වයට මුලින්ම සූදානම් කරන ආයතනයක් විදිහට තමයි මේ අයිලන්ඩ් කොලෙජ් එක හඳුන්වන්නේ. ඉතින් හොඳ විදියට වැඩ කරලා ප්‍රතිඵල හදාගමු. හරි. එහෙනම් අපේ වැඩ ටික පටන් ගමු. මුලින්ම ඔයාලට සර් පෙන්නනවා පුතේ දෙමළ විෂයේ ඔයාලට තියෙන පාඩම් 15න් පළවෙනි වාරයට දාලා පාඩම් 5 සම්බන්ධව පුංචි විග්‍රහයක් කරන්න තමයි සර් සූදානම් වෙන්නේ. ඊට කලින් ඔයාලත් එක්ක පුංචි ක්‍රියාකාරකමක් කරන්න තමයි දැන් සර් සූදානම් වෙන්නේ. හරි. ඉලක්කම් ඉගෙනගෙන තියනවා නේද ඔක්කොමලා?
ඉලක්කම් ඉගෙනගෙන තියනවා නේද කට්ටිය? ඉලක්කම් නැද්ද? ඉලක්කම් ඉගෙන නැද්ද කට්ටිය? ඉලක්කම් ඉගෙන නැද්ද? නුලාන් 1 ඉඳන් 10ට තක් ගාලා කියන නුලාන් සිංහලෙන් 1 ඉඳන් 10ට සිංහලෙන් සිංහලෙන් සිංහල මොළයින් සොල්ලුංග සිංහල භාෂාවෙන් කියන්න බලන්න 1 ඉඳන් 10ට නුලාන් කෝ ගියාද? අනිත් දේ තමා මේ ඔයාලගේ ප්‍රශ්නයක් ඇහුවට පස්සේ මයික් එක අන්මුට් කරගන්න දැන් සර් අන්මුට් කරනවානේ ඊට පස්සේ මුට් කරගත්තොත් අයිත් ඔයාලට ඒක මේ ඕපන් කරන්න බෑ පුතේ සර්ම තමා ඕපන් කරන්න මේක නිසා ප්‍රශ්නයක් අහලා සර් හරි කියනකම්ම ඉන්න ඒකට මයික් එක අන්මුට් කරගන්නේ නැතුව පැහැදිලි නේද හරි කියහමු වෙන දරුවෙක්ගේ මොනවාද ප්‍රශ්නේ ආ විනුරි එකේ ඉඳන් 10ට කියන බලන් ටක් ගාලා සිංහලෙන් කේනන් 10ට කෝ බිනුරි 1 2 3 4 5 6 7 8 9 10 අන්න හරි 1 2 හරි බිනුරි මයික් එක මොක් කරගන්න 1 2 3 4 5 6 7 8 9 10 අටට දෙමලින් කියන්නේ කොහොමද? දන්නා හෑන්ඩ් රේස් එකක් දාන්න. අටට දෙමලින් කියන විදිය දන්නා හෑන්ඩ් රේස් එකක් දාන්න බලන්න. අටට දෙමලින් කියන විදිය දන්නා අය හෑන්ඩ් රේස් එකක් දාන්න. සිඩ්නි, සොලුංග. සිඩ්නි. මොකද්ද සර්? ආ. මොකද්ද සර්? අටට දෙමලින් කියන්නේ කොහොමද? කයි. අටට අටට 8 2 අන්න හරේ. රලිනි 9ට දෙමලින් කියන්නේ කොහොමද රලිනි? ඕ රලිනි. 9ට දෙමලින් කියන්නේ කොහොමද? 9ට දෙමලින් කියන්නේ කොහොමද? ඕ රලිනි. දන්නේ නැහැ. නුවන්දරි කියන බලන්න 9ට දෙමලින් කියන්නේ කොහොමද? 9 9 හොඳයි ඊළඟට මට කියන්න බලන්න ඉමායා එකට දෙමලින් කියන්නේ කොහොමද 1 හරි කමන්නේ තරීෂ කියන්න බලන්න තරීෂ එකට දෙමලින් කියන්නේ කොහොමද 1 1 මහිරු කියන්න බලන්න දෙකට දෙමලින් කියන්නේ කොහොමද මහිරු දෙකට දෙමලින් කියන්නේ කොහොමද? ඉරණ්ඩු හොඳයි. ඊළඟට තවිනු කියන්න බලන්න 10ට දෙමලින් කියන්නේ කොහොමද තවිනු? 10 10 හොඳයි. හොඳයි. ටිකක් කියව ගන්න පුළුවන් කට් ඉන්නවා නේද? යහන්සා 5ට දෙමලින් කියන්නේ කොහොමද යහන්සා? යහන්සා 5ට දෙමලින් කියන්නේ කොහොමද? නැත් ඒකනේ කියන්නේ මයික් එක අන්මුට් කරගන්න එපා. ඉෂිනී 5ට දෙමලින් කියන්නේ කොහොමද? 5 5 හොඳයි. හිමාෂ 6ට දෙමලින් කියන්නේ කොහොමද? 6 6 හොඳයි. හිමයි. ඊළඟට පිපුණී පිපුණී නේද? පිපුණී කියන බලන්න sorry පිපුණි කෝ පිපුණි හා පිපුණි කියන්න බලන්න 4ට දෙමලින් කියන්නේ කොහොමද? 7 7 ඔයාලට කිව්වේ ආ හරි හොඳයි කමන්නේ ඊළඟට චෙසඳු චෙසඳු කියන්න බලන්න අම්මට දෙමලින් කියන්නේ කොහොමද? අම්මට දෙමලින් කියන්නේ අම්මා අම්මා හොඳයි හරි ඔන්න අපි දැන් යන්නේ ප්‍රශ්නයක් කතා කරන්න. පුතේ පොත් අරගෙන අද දිනේ දාගන්නවෝ. පොත් අරගෙන අද දිනේ දාගන්න අනිවාර්යෙන් වැඩ කිරීමේදී දිනේ තිබීම අත්‍යවශ්‍යයි. හොඳද? ඔන්ලයින් තමයි. නමුත් අපි කරන වැඩ ටික තාමත්ම පිළිවෙලකට කරන්න ඕනේ. ඒක තමයි අංක 1. ඒක හොඳ මතකයක තියාගෙන ලස්සනට වැඩ ටික කරමු. අද දිනේ දාගමු සියලු දෙනාම. අද දිනේ දාගන්න අද ඔයාලට මුකුත් දේවල් වැඩිපුර කතා කරන්නේ නැහැ කතා කරන්නේ දෙමළ භාෂාවට ප්‍රවේශයක් ගන්න කොහොමද කියලා තමයි
ඉතින් දෙමළ භාෂාවට ප්‍රවේශයක් ලබා ගන්න කොහොමද කියලා දැනගෙන ඕන ඔයාලා ඉදිරියට වැඩ ටික කරගෙන යන්න. නැත්නම් නිකන් අර ගාල කඩා ගත්තා වගේ ඉවුවට වැඩක් නැහැ පිටේ මගේ භාෂාව තුල. හේතුව මේක නොදන්න භාෂාවක්. දෙමළ අකුරක් ලියන්නත් හැකියාවක් තියෙන්න ඕන. ඔයාලට දෙමළ අකුරු සම්බන්ධව පාඨමාලාවක් පටන් ගන්නවා. ඉතින් ඒක අපි කතා කරලා තියෙන කෝස් එකක්. ඉතින් අකුරු පාඨමාලාවක් පටන් ගන්නවා. ඉතින් මේකෙන් ඔයාලට මුලින් ඉඳන් සියලුම දේවල් හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා දෙමළ අකුරු අපි පන්තිය තුල කතා කරන්නේ නැහැ. අපි අකුරු කතා කරන්නේ කෝස් එක තුල. ඒ කියන්නේ පාඨමාලාව තුල තමයි අපි අකුරු කතා කරන්නේ. ඔයාලට පාඩම් වලට ප්‍රවේශයක් ගන්න කලින් අපි පුංචි ක්‍රියාකාරකම් ටිකක් කරලා තමයි අපේ වැඩ ටික පටන් ගන්නෙ. ඉතින් ඒක නිසා දෙමළ අකුරු වලින් දැම්ම ලියන්න යන්න ඕනේ නැහැ. ඔයාලා සිංහල අකුරු වලින් දැනට දෙමළින් කියන විදිය, ඒ කියන්නේ ප්‍රොනවුන්ස් කරන විදිය, ඒ කියන්නේ උච්චාරණය කරන විදිය ඔයාලා ලියුවම හොඳටම ප්‍රමාණවත්. හරි. ලියාගමු ප්‍රශ්නයක් අංක 1 දාලා. ප්‍රශ්නයක් ලියාගමු අංක 1 දාලා. ඔයාලට හිතන තරඟයක් කරනවා හරිද? අපේ දූල ටිකයි පුතාල ටිකගෙන් තරඟයක් කරනවා. අපි බලමු වැඩිම ලකුණු ගන්න කවුද කියලා. දූලද පුතාලද? දූලද පුතාලද? බලමු අපි. හරි. ලියාගන්න ප්‍රශ්නයක් අංක 1. පහත සඳහන් හරිම අවබෝධයෙන් ලස්සන පිළිවෙලට වැඩ කරන්න ඕන. පහත සඳහන් ඉලක්කම් වලට පහත සඳහන් ඉලක්කම් වලට ගැලපෙන දෙමළ නම ලියන්න. ගැලපෙන දෙමළ නම ලියන්න. ඔක මෙහිමයි. අපි ගොඩාක් ඇඩ්වාන්ස් කළා නම් කියන්නේ උච්චාරණය ලියන්න කියලා. එහෙම කියන්නේ නැතුව සර්කියුලේ දෙමළ නම ලියන්න කියලා ලේසි. හොඳද? දෙමළ නම ලියන්න. අංක 1 ලියාගමු 9. අංක 1 ලියාගන්න 9. ඊළඟ ඉලක්කම 7. ඊළඟ ඉලක්කම 6. ඊළඟ ඉලක්කම 10. ඊළඟ ඉලක්කම 1. ඊළඟ ඉලක්කම 3. ඊළඟ ඉලක්කම 2. ඊළඟ ඉලක්කම 4. මහීෂා, අපි ඉලක්කම් කීයක් ලිව්වද? අටක්. අටක් ලිව්වා. හොඳයි. හරි. ඔය ඉලක්කම් අටට ලියන්න බලන්න දෙමළින් කියන විදිය. මම අහනවා එක එක්කෙනාගෙන්. ඒක නිසා හරි අවබෝධින් ලියන්න බලන්න. ඔයාලට ඔය දෙමළ භාෂාව කියන්නේ මොකක්ද කියලා ප්‍රවේශයක් කරන් දෙන්න හදන්නේ. නැත්තම් මට අක්ෂර මාලාව කතා කරලා කරන්න දී බලමු. එහෙම ඕනේ නැහැ. අපිට කාලය දිනා හදාගන්න අපි මුලින් බේසික් එක ඕන හදාගන්න. නැත්තම් ඔයාලගේ අයියලක් කල ඉන්නවා නම් දෙමළ කරලා එපාම වෙලා නෑ ඉන්නේ ඔක්කේ. ඉතින් ඒක නිසා ඔය පුංචි කාලේ නම් අත්විවාරම නැති නිසා අපිට ඔය හදාගන්න පුළුවන්. හර විදිහට වැඩේ කරන්න. සර් දුන්න ප්‍රශ්නය කරන්නකෝ. මට කලබල නෑ. ලස්සට වැඩේ කරන්න. ඔය ඉලක්කම් ටික ලිවීමේදී ඔයාලා අනිවාර්යයෙන්ම මූර්තජ ලයනු දන්තද ලයනු ඕවා හොඳ අවබෝධයෙන් ප්‍රැක්ටිස් එකේ ලියවෙන්න ඕන දේවල්.
ඒක හොඳ අවබෝධින් තියන් ලියන්න. විනාඩි 5ක කාලයක් වෙනවා කලබලයක් නැහැ ලස්සනට ලියන් හිතලා බලන්න. නියමයි. හොඳයි නුවන්දරි. ඩෙලිවරය අත්පුස්සන්න බලන්න සර්ට පේනවා. හොඳයි වෙනුවි. හොඳයි නුවන්දරි හොඳයි. හොඳයි හිමාශ නියමයි. හොඳයි දෙසදි හොඳයි. හොඳයි අකිත්‍යා. මේ තියෙන වැඩ. නියමයි. හොඳයි රන්දිමා නියමයි. නිමන්ස හොඳයි. හොඳයි යහන්ස හරි හොඳයි. හොඳයි මායා නියමයි. මේ තියෙන වැඩ. හරි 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 සර් නම් කියන අය අතපල් දාන්න කොට හරි. හොඳයි නුලාන්. හොඳයි රයිනි නියමයි. හොඳයි අවිෂ්ක. හරි ගොඩක් කාලය ඉවරයි නේද අපි සාකච්ඡා කරමු එහෙනම්. හරි සර්ට කියන්න ඕන පළවෙනි ඉලක්කම මෙහෙමයි. අවිෂ්ක කියන්න ඕන. කො අවිෂ්ක. හරි අවිෂ්ක කියන්න ඕන සර්ට. සර් සිංහලෙන් දුන්න ඉලක්කම කියලා පසුව තමයි දෙමළින් කියන්න ඕන අවිෂ්ක. සොළුග हरदा गि නියමයි. හත ඒලු දෙසඳි සර්ට කොඩිකක් සර්ට කියන්න බලන්නකෝ. අයියෝ ඒක නේ අනුමුක් කරගන්න එපා. හරි කලණි කියන්න බලන්න. කලණි කලණි හතට දෙවලින් කියන්නේ කොහොමද? කලණි කීයටද සර්? හත හත ඒලු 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 ලියද්දි එන්න ඕන මොන ලයන්නද මේ අහන්න? ආ කියන්නකෝ කියන්න. මයික් අමුතු කර. නියමයි. මූර්තජල තමයි එන්න ඕන. නියමයි. ඊළඟට හොඳයි පුතේ. යසිත්මා කියන බලන්න තුන්වෙනි ඉලක්කම මොකද්ද? යසිත්මා සොලුංගල. යසිත්මා සොලුංගල. ඔය යසිත්ම නැද්ද? නැද්ද? ආයෙ නැ කමන්නේ. හරි. ආරු ආරු නියමයි. හොඳයි පුතේ. හොඳයි අසිත්මා. ඊළඟට කියන්න බලන්න සර්ට ඊළඟ ඉලක්කම ඉෂිනි. අදුත්ත ඉලක්කම් සලොංගල්. 10 10 නියමයි. 10 10. ඊළඟට පරිෂ ඊළඟ ඉලක්කම කියන්න බලන්න පරිෂ. परीश इलांग इलाकों की आना बना को तारीश की आना बना तारीश इलांग इलाकों को इतना कराना काले है ना यहाँ पे ओंड्रू ओंड्रू हो गए तारीश ओंड्रू याद भी की आना बना ने इन्ने मोना नया ना दे कोई माया माइक के कौन कल गया ना पुते?
Deka irandu. Hai, irandu lihat deh ini mana naya anu deh. Murdeje. Iya mai, murdeje naya anu tamai inno na, udah iya. Icara ini dulu nih mai apa prasna? Nase tawekak dunna. Ah, tawekak dia lah hari. Cesendu, kian apa lama nanti milak kamu cesendu? Hatter nanggu, kondai. Nanggu lihat di cesendu ini bintu aja. Nee. Nee, muka dino na. Dante je. Nee. Dam, anna hari. Dante dan nayan betamai. Enna ora. Iya mak. Kondai. Hari. Lihat kamu api dewani prasne itu ke. Lihat kan angkat dek. Noh, benda kerana noya hadagan noa paling indah itu kultur waktu itu bohong doa benda kerana mata mata ganjil kira. Lihat kan tadi ini prasne. Pahat sandahan wakye. Pahat sandahan wakye. Pahat sandahan wakye. Pahat sandahan wakye. Demaling liyanne ekena demala akurin nemei hondata uchcharane liwoma methi mata api akuru hada ganna kohomath api paata malawedi prashnayan naha eka nisa pahata sandahan wakya demaling liyanne pahata sandahan wakya demaling liyanne ena okat soya ahana ek ek kenagen palaweni eka palaweni eka aliyan kala balanne pahata sandahan wakya demaling liyanna anka eka obe nama kumakda onna lesi prashna harima niyamai patta niyamai harada harima niyamai patta niyamai balanna anka eka obe nama kumakda nimai sir balan inna wala weda karanna diha hethu wala idiriyata sir ekkena weda karanne balanna ona kohomada weda karanne ya mewa Obe nama kumagde. What's your name ne de? Akitya, what's your name ne devaling kya ngabi? Akitya, eka de? Ayo kadawar eka de? Akitya, what's your name de? Oh. Oh? Unggal peren. Anne eka ni unggal peren de. English tata ne no aute mene de? Hari, hondai. Obe nama kumagde. Lihat kan deh dewani wakye. Pilih tuh lihat itu tiang nona. Saya kira bela apa deh nama. Dewani wakye lihat kan deh. Mage nama Sunimal. Mage nama Sunimal. Mage nama Sunimal. Mage nama Sunimal. Mana mal deh? Sunimal. Hari deh. Mage nama Sunimal. Mana? Apa lihat kamu tunggini wakke, obe gama kohed. Lihat kan tunggini wakke, obe gama kohed. Obe gama kohed. Obe gama kohed. Obe gama kohed. Honda itu deh. Mana beda karena ini. Mana pertimbangan ada karena buruan banyak kena. Obe gama kohed. Obe gama kohed. Obe gama kohed. Lihat kan hatar ini wakye. Mage gama hatan. Lihat kan hatar ini wakye. Mage gama hatan. Mage gama hatan. Mage gama hatan.
මගේ ගම හැටමි. මගේ ගම හැටමි. මගේ ගම හැටමි. අපි ඊළඟ එක බලමු. ඊළඟ වාක්‍ය ලියාගන්න. ඊළඟ වාක්‍ය. ඊළඟ වාක්‍ය. බිල්මි වාක්‍ය කීයක් ලිව්වද? හතරක්. හතරයි. ලියාගමු පස්වෙනි වාක්‍ය අපි. පස්වෙනි වාක්‍ය ලියාගමු අපි. ඔබේ පාසලේ නම කුමක්ද? ඔය ඉගෙනගෙන තියෙන්නේ. දැන් ඔය භාෂාව චෙක් කරන්නේ කරන්න සර්. හරිද? තාම ග්‍රේඩ් 6 වලට ආවේ නැහැ. තාම ග්‍රේඩ් 5, 4, 3, 2, 1 වල ඔයාලගේ ඉගෙනගත්තු දේවල් මෙනෙහි කරන එක තමයි කරන්නේ. ඔබේ පාසලේ නම කුමක්ද? පන්සලේ නෙමෙයි පාසලේ. ඔබේ පාසලේ නම කුමක්ද? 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 මෙවන්. ඔබේ පාසලේ නම කුමක්ද? ඔබේ පාසලේ නම කුමක්ද? ඊළඟ වාක්‍ය ලියාගමු. මගේ පාසලේ නම. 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 යාපනය මහාවිද්‍යාලයයි. ඔන්න බලමු අපි. ඔව පුළුවන් නම් පොඩි අකුසල් ලේසියෙන් ප්‍රතිඵල හදන්න පුළුවන්. ලේසිය. මගේ පාසලේ නම යාපනය මහාවිද්‍යාලයයි. යාපනය මහාවිද්‍යාලයයි. යාපනය මහාවිද්‍යාලයයි. යාපනය මහාවිද්‍යාලයයි. විනුරි වාක්‍ය කීයද? විනුරි වාක්‍ය කීයද? සිතුමි වාක්‍ය කීයක් ලියුවද සිතුමි අපි? හයක් සර්. හයක් ලිව්වා. හයක් ලියමු. හත්වෙනි වාක්‍ය. ඔබේ වයස කීයද? හරිම ලේසි. බලන්න ලේසි වාක්‍යනේ. ඔබේ වයස කීයද? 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 ඔබේ වයස කීයද?
ඊළඟ වාක්‍ය ලියාගමු අපි අටවෙනි වාක්‍ය මගේ වයස 10යි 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 නවවෙනි වාක්‍ය ලියාගමු අපි ඔබේ අම්මාගේ නම කුමක්ද නවවෙනි වාක්‍ය ලියාගන්න ඔබේ අම්මාගේ නම කුමක්ද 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 ඊළඟ වාක්‍ය ලියාගන්න මගේ අම්මාගේ නම සමන්ති 10 වෙනි වාක්‍යන්තිම වාක්‍ය උත්තරය දෙන්නේ මගේ අම්මාගේ නම සමන්ති සිලබස් එකේ තියෙන වචනයක්මයි දුන්නේ අමාරු දේවල් දෙන්නේ නැහැ නැත්තම් අමාරුනේ වචنين පවා ඔයාලා අමාරු වෙනවා මගේ අම්මාගේ නම සමන්ති හරි ඔන්න වචන වාක්‍ය 10යි ඔච්චරයි වැඩ කරන්නේ ඉතුරු ටික අපි ඔක්කොම කතා කරනවා සිලබස් එක සම්බන්ධව මේ ලස්සන ලියන්න බලන්න වාක්‍ය 10ට තේරු මේ දෙමලින් කියන විදිය සිංහලෙන් ලියවෙම ඇති මට සිංහලෙන් තියෙන්න ඕන මට හරි අවබෝධෙන් ලියන්න ඔයාලගේ බලන්න ඕන බේසික් එක දිගද කියලා නැති වුණොත් මුකුත් කරලා වැඩක් නැහැ පුතේ ඔන්ලයින් එක කරන්නේ ඒ නිසා ඔක්කොම වැඩ හරියට කරන්න ඕන හරි අවබෝධයෙන් කරන්න වෙයි හොඳයි මම බලන්නේ වෙන වැඩ කරනවාද කියලා නියමයි එහෙමත් නැහැ ඕක තමයි මට ඕන
මහිරු වැඩ කරන්න ඕන මහිරු. මහිරු සනුමිත වැඩ කරන්න ඕන මහිරු නිකන් ඉඳලා බෑ වැඩ කරන්න. හොඳයි. ලස්සන වැඩ කරා. පිපුණි ඉවරද? ඔව්. හොඳයි. එහෙමයි. හොඳයි. ලියන් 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 තාසක වෙලාව දෙනවා බය වෙන්න එපා. කිසි කලබලයක් නැහැ. මට ඔයාලගේ මත්තමද තේරුම් ගත්තොත් හොඳටම ප්‍රමාණවත්. නැත්තම් ඉදිරියට වැඩ කරන්න ගියාට පස්සේ අකුරු ගැන බය වෙන්න එපා. අකුරු ටික හදලා දෙනවා පාඨමාලාවෙන්. ඒක නම් කිසි දෙයකට බය වෙන්න එපා. අකුරු ටික පාඨමාලාවෙන් හදලා දෙන්නම් මාස 3ක පාඨමාලාවක් තමයි අකුරු පාඨමාලාව විදියට යන්නේ. එතකොට අකුරු ටික ලස්සනට හදා ගන්න පුළුවන්. කියව ගන්න බැරි කෙනෙක් වුණත් හොඳ තත්ත්වයකට හදලා දෙන්නම්. ඒක නිසා ලස්සනට වැඩ ටික කරමු අපි. දැනට මට ඔයාලගේ බේසික් ටික පුළුවන්ද කියලා බලා ගන්න ඕනේ. එහෙම නැතුව පුතේ කරලා වැඩක් නැහැ. බේසික් ටික පුළුවන් නැති වුණොත් ඒක ප්‍රශ්නයක්. ඒ නිසා ලස්සනට වැඩේ කරන් බලන්න. නියමයි. මම බලන් ඉන්නේ ලියන විදිය. හොඳයි. කට්ටිය වැඩේ කරනවා ලස්සනට. උනන්දුව තමයි මට ඕන ප්‍රතිඵල හදාගන්න. හොඳයි වෙනුවෙන් නියමයි. හරි හරි ලියන් කලබලයක් නැහැ. ලියන් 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 කලබල නැහැ. හරි නේද? වෙලා වැඩි. අපි බලමු පළවෙනි වචනේ. මට කියන්න ඕනේ ජිහාන්. ජිහාන්. මුදලාම් වර්ක් කියම් සොලුංගල් මුදලාම් සිංහල මොළයේ වාක්‍යම් සොලුංගල්. ඉස්සෙල්ල කියන්න ඕනේ ජිහාන් මට සිංහල වාක්‍ය. ජිහාන් සොලුංගල්. කොහොමද ඉක්මනට? කාලය නැහැ. වැඩගත් කාලය. පළවෙනි වාක්‍ය උංගල් පෙයර් එන්න ඔබේ නම කුමක්ද හරිනම් හරි දාගන්න අංක දෙක මට කියන්න දිල්මි සිදංගනා මුලින් සිංහල වාක්‍ය ගැන දෙන්නේ මගේ නම සුනිමල් එනදු සුනිමල් එනදු පෙයර් සුනිමල් ලියාගෙන දෙවනි වාක්‍යවල දෙමලින් කියන විදිය එනදු පෙයර් සුනිමල් මොනමල්ද සුනිමල් හරිද සුනිමල් නිකම් මල් නෙවෙයි සුනිමල් හොඳද සුනිමල් එනදු පෙයර් සුනිමල්
කතා කරපු නැති දරුවෝ ඉන්නව නහන්නේ. ඔකෝගෙම කතා හර දැනගන්න ඕනේ ඒකත් එක්ක මත්තම දැනගන්න ඕනේ. රන්දිමා. රන්දිමා. තුන්වෙනි වාක්‍ය. ඔබේ ගම කොහෙද? උංගල් ඌර් එදු. නියමයි. තුන්වෙනි වාක්‍ය ඔබේ ගම කොහෙද? උංගල් ඌර් එදු. ඔබේ ගම කොහෙද? උංගල් ඌර් එදු. උංගල් ඌර් එදු ඔබේ ගම කොහෙද? උංගල් ඌර් එදු ඔබේ ගම කොහෙද? උංගල් ඌර් එදු ඔබේ ගම කොහෙද? මට ඊළඟ වාක්‍ය ගැන කෙසඳු. මගේ ගම හැට නැනද ඌර් හැට. නියමයි. මගේ ගම හැට එනද ඌර් හැටන්. ලේසි. මගේ ගම හැටන් එනද ඌර් හැටන්. ඊළඟට එනද ඌර් හැටන්. හරි හරි කලබලයක් නෑ ලියන්න දෙන්න. එනද ඌර් හැටන්. ඊළඟ වාක්‍යෙ මට කියන්න ඕන නිමන් නිමන්සා නිමන්සා සොලුංග ඔබේ පාසලේ තම කුමාරද උංගල් පාසලේ අයිමත් කියන්න මීන්ඩුම් සොලුංග නිසා එනක කේක් කවිල්ලේ තයිදු සේරු මීන්ඩුම් සොලුංග නිමන්සා තයිදු සේරු මීන්ඩුම් සොලුංග එනක කේක් කවිල්ලේ இந்த வாக்கியம் சத்தமாக சொல்லுங்கள் ஹையும் කියන්න வேகයක් නෙමෙයි ஹையும் මට ඔර සත්තමහ සොල්ලුංගල් ඔබේ පාසලේ නම කුමක්ද? ආ ඔය තියෙන්නේ පාසලේ පෙර එන්න. උංගල් පාඩශාලේ පෙර එන්න. නියමයිද? උංගල් පාඩශාලේ පෙර එන්න. හොඳයි. உங்கள் பாடசாலை பெயர் என்ன? ඊළඟ වාක්‍යෙ මට කියන්න ඕන නුලාන්. මගේ පාසල නම යානය මහවිද්‍යාලය. එනදු පාඩශාලයේ පෙර යාපනය මහවිද්‍යාලය. හොඳයි. කමන්නේ. එනදු පාඩශාලයේ පෙර යාපනය මහවිද්‍යාලය තමයි. නමුත් අපි ඕක තව ඉස්සරහට කතා කරන්නේ ජාල්පාන මැතිය මහවිද්‍යාලයම් කියලා. හරිද? දැන්ට කමන්නේ නැහැ. සමහර අය බය වෙනවා. බය වෙන්න එපා, බය වෙන්න එපා. බයපඩ වෙන්නම්, බය වෙන්න එපා. ඉදු තමිල් මොළි, මේ දෙමළ භාෂාව. හරිද? ඒ නිසා බය වෙන්න එපා. ඒකයි ඔයාලට මුලින්ම ඕක කියලා දෙන්නේ. කියලා දුන්නොත් අපිට ප්‍රශ්නයක් නැහැ. හරි. අடுத்த වාක්‍යම් පිපුණි සොල්ලුංගල්. අடுத்த වාක්‍යම් පිපුණි සොල්ලුංගල්. ඔබේ වයස කීයද? උංගල් වයස එතනේ. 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 හරි. තරින්දි அடுத்த வாக்கியம் சொல்லுங்கள் தரிந்தி முதலாம் சிங்கள மொழியில் உள்ள வாக்கியம் சொல்லுங்கள் தரிந்தி தரிந்தி சொல்லுங்கள் ஓ ஓ காலையா சொல்லுங்கள்
මගේ වයස 10යි. ආ. එනදු වයදු 10. එනදු වයදු 10 මගේ වයස 10යි. හොඳයි. හරිනම් හරි දාගන්න. හොඳයි නුවන්. හොඳයි පුතේ නියම. එච්චරනේ දුන්නේ? එච්චරනේද? ආ, තව දුන්නා. අකිත්‍ය. අදුත් වාක්‍යම් සොල්ලුංගල අකිත්‍ය. උංගල් අම්මා ඔබේ අම්මාගේ නම කුමක්ද උංගල් අම්මා පෙරෙන්න හොඳයි ඔබේ අම්මාගේ නම කුමක්ද උංගල් අම්මා පෙරෙන්න කමන්නේ ඔක හැදෙන්න ඕනේ උංගල් අම්මා වින් පෙරෙන්න කියලා කමන්නේ දැනට කොහොම ලියාගන්න ආරම්භෙනි උංගල් අම්මා පෙරෙන්න කිසි ප්‍රශ්නයක් නැහැ උංගල් අම්මා පෙරෙන්න උංගල් අම්මා පෙරෙන්න කලණි කලණි ඊළඟ වාක්‍යය කියන බලන්න කලවි මගේ අම්මාගේ නම සමන්ති එනදු අම්මා පෙර සමන්ති යමයි මේ ඔය තියෙන්නේ හොඳයි පුතේ මගේ අම්මාගේ නම සමන්ති ලියාගන්න එනදු අම්මා වින් පෙර සමන්ති එනදු අම්මා වින් පෙර සමන්ති එනදු අම්මාවින් පෙර සමන්ති එනදු අම්මාවින් පෙර සමන්ති හරි මට ඇත්තම කියන්න ඕන ඔය වාක්‍ය 10න් 10ම හරියයි හෑන්ඩ් රේස් එකක් දාන්න බලන්න වාක්‍ය 10න් 10ම හරියයි බුරු කියන්න එපා පොයිසොල්ල වෙන්නම් සත්‍යම් සොලුංග පොයිසොල්ල වෙන්නම් බුරු කියන්න එපා සත්‍යම් සොලුංග අත්තකේ නැත්තකේ නැත්තකේ හොඳයි 23ක් ඉන්නවනේ 54න් 23ක් ඉන්නවා නේද හතරේ අපිට ඉතුරු ටික හදාගන්න පුළුවන් හොඳයි දෙසින් හොඳයි හරි මෙයි පුතේ අපි ඔය කතා කරේ ඔයාලත් එක්ක පුංචි වාක්‍ය ටිකක් මුලින් ඉලක්කම් ටික කතා කරලා ඊළඟට වාක්‍ය ටිකක් කතා කරා දැන් හරිම ලේසියි අපි ඊළඟට තව පුංචි ප්‍රශ්නයක් ලියාගමු තව එකයි තව එක ප්‍රශ්නයක් ලියාගමු තු අංක 3 අංක 3 ලේසි ලියන්න පහත සඳහන් පහත සඳහන් පහත සඳහන් පවුලේ සමාජිකයන්ට ගැළපෙන පහත සඳහන් පවුලේ සමාජිකයන්ට ගැළපෙන පහත සඳහන් පවුලේ සමාජිකයන්ට ගැළපෙන පවුලේ සමාජිකයන්ට ගැළපෙන සමාජිකයන්ට ගැළපෙන සමාජිකයන්ට ගැළපෙන දෙමළ නම් ලියන්න ගැළපෙන දෙමළ නම් ලියන්න ගැළපෙන දෙමළ නම් ලියන්න ගැළපෙන දෙමළ නම් ලියන්න දෙමළ නම් ලියන්න දෙමළ නම් ලියන්න දෙමළ නම් ලියන්න
Angka ekka amma angka ekka amma liyan ida tiyanna ona dan liyan welawa denna sir pasu dena welawa angka ekka amma angka deka taata Angka deka tata. Tata. Angka tuna ayya. Angka tuna ayya. Ayya. Angka hatara akka. Akka, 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 angka paha, malli, angka paha, malli, angka paha, malli. Angka haya nanggi yema oya hadanne wege hadanna puru karanawa hama deyakma vithara karawana harida nanggi nanggi angka hata siya siya angka hata siya Siya, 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 siya. Angka ate, aci, aci. Aci. Ci, atri dewan ini kita dana tangan mau, lupa lupa dulu kita ada, ada kan nonya, aci, angka nawaye, angka nawaye, loko amma, loko amma, mana amal? Agavinu? Loku amma. Loku amma. Hondai galu. Aha, ini mana ini? Loku amma. Loku amma. Ilanga wacane loku tata. Dahaveni wacane loku tata. Imaya, mana tata de? Loputata. Ah, ini kan loputata, hundai. Imae hundai, apa lagi nama? Loputata. Sorry, ada tunggal. Orang mana macam itu hayai, lihat. Abi balik. Paule samaji kaya. Oh, berarti yang anu orang grade two, apa itu? Dekat sini itu sama, imat tevan door, imat sisa tu lila sama, kalau tuh aku sudah kandi pampi aja. Hari apa boarding hari kerum last kan, balik buat apa? Hari abu ding kerum hari abu ding, mana prasna di lagi, nampak prasna tu ni mang wala ke matte mati erung orang ni kerai dek. Ting turu tiga api balaga mungkin dia. Abi padu pada agan nol ni api. Hari abu ding hari kerum api hari abu ding lasten tu, wala ada kita semua balang ni kudu dua tujuh. Kita nama aru. Abi padu pada agan nol ada golai, pangkara lasten dia.
හරි අවබෝධින් ලියන්න බලන්න. අමාරුද? අයියෝ නෑ නෑ. විහංස ඉවරද? ඔව් සර්. හොඳයි. විහංස, උඟල ඌරේ දු? එනදු ඌල් අමගස් පිටිය. මොන දිස්ත්‍රික්කයේද පුතේ තියෙන්නේ? මොන දිස්ත්‍රික්කයේද? ගම්පහ. ගම්පහ. හොඳයි. උඟල පාඩශාලේ ඉන්නේ? එනදු පාඩශාලේ ගම් පරාක්‍රම ජාතික පාසල. පරාක්‍රම. හොඳයි. ගම්පහ කැපිටිකොල විද්‍යාලය දන්නවද? නෑ සර්. වෙනුරි ඉවරයි නේද? වෙනුරි හොඳයි. අන්තත් ලියන්න බලන්න. හොඳයි පරිස්. පරිස්. ඔව් සර්. උඟ ලූරේ දෝ? එන දෝ වැලිකන්න. උඟ පාඩශාලේ පේර? උඟ පාඩශාලේ පේර වැලි බපෝ වැලිකන්න රෝමානු කතෝලික විද්‍යාලය. ආ කැතලික්. ඔව් සර්. ආ. ඒතර මොන දිස්ත්‍රික්කයේද මීගමුවේද? කලම්බු. කලම්බු. හරි. හොඳයි. ඔය එතකොට ඔයාගේ රිලිජන් එක කැතලික් නේද? ආගම? ඔව් සර්. හොඳයි. එයාට බලන්න. නුවන්දරි. උඟ ලූරේද? ගියම් වැලිමඩ. එන දූර වැලිමඩ. වැලිමඩ. ආ. උඟ පාඩශාලින් පේර? එනදු පාඩශාලේ පේර බේ ගලනිය ප්‍රාථමික විදුහල. ආ හොඳයි. හොඳයි නුවන්දරි නීමා. හොඳ උනන්දුවක් තියෙනවා මතක. ඉමායා උඟ පාඩශාලින් පේර? ගල් මාකලන්නේ එකම කනිෂ්ඨ විද්‍යාලය. ආ එන්න ඌරේද? මා ගල්ගමුව. ආ ගල්ගමුව. හොඳයි. දෙසදි උඟ ඌරේද? එනදු ඌර් වැලිදෙනිය. වැලිදෙනිය. උඟ පාඩශාලෙන් පේර? එනදු පාඩශාලේ පේර ගා වැලිදෙනිය කනිෂ්ඨ විද්‍යාලය. නිමන්සා උඟ ඌරේද? එනදු ඌර් අලකොළදෙනිය. උඟ පාඩශාලෙන් පේර? එනදු පාඩශාලේ පේර මලියදේව ආදර්ශ මහා විද්‍යාලය. කුරුණෑගලද? ඔව් සර්. ආ මලියදේ. හොඳයි. හොඳයි නිමන්සා. ඒක වැඩ කරනවා මලියදේ ගොඩාක් දරුවෝ ඉන්නවා සර්ගේ මේ ග්‍රේඩ් 6 7 8 9 වල. හොඳ දක්ෂ දරුවෝ ටිකක් ඉන්නවා මලියදේ. හොඳයි. මිනුරි, උඟ පාඩශාලෙන් පේර? මිනුරි උඟ පාඩශාලෙන් පේර්? මේ පස්සර ප්‍රාථමික විද්‍යාලය. පස්සර. උඟ ඌරේද? පස්සර. පස්සර. හොඳයි. ඉතුමි උඟ ඌරේද? කෝ. ඉතුමි රන්දිමා කියන බලන පළවෙනි වචනය අම්මා කියන එකට කොහොමද දෙමළෙන් කියන්නේ? අම්මා. අම්මා. හොඳයි. අම්මා අම්මා. ඊළඟට දෙවැනි වචනය තාත්තා අප්පා. හරිනම් හරි දාගන්න. දෙවැනි වචනය තාත්තා අප්පා.
තුන්වෙනි වචනය කියන්න බලන්න මට චෙසඳු. අයියා අන්නා. අයියා අන්නා. හොඳයි චෙසඳු. හරි නම් හරි දාගන්න. ඊළඟ වචනය අක්කා අක්කා. මම ඔයාලට වචන දීලා මම බලන්නේ කී දෙනෙක් හරියට වැඩේ කරනවද කියලා. ඔය පළවෙනි දවසේ මම තමයි අයන්කෝ අපි. අක්කා අක්කා. ඊළඟ වචනය මට කියන්න තරීෂ්. තම්බි මල්ලි. තම්බි මල්ලි. හොඳයි. තම්බි මල්ලි. තම්බි මල්ලි. ඒ කියන්නේ මල්ලික දෙමළෙන් කියන්නේ තම්බි කියලා. ඊළඟ වචනය නංගි තංගෙයි. නංගි තංගෙයි. නංගි තංගෙයි. ඊළඟ වචනය මට කියන ගගන. ගගන ගිම්හාන්. සීයා තාත්තා. සීයා තාත්තා. අපිට තා වචනයක් ගන්න පුළුවන් ගගන. මයික් එක අන්මුත් කරගන්න එපා. තා වචනයක් ගන්න පුළුවන්. මොකද්ද ගගනේ? දන්නවද? උங்களுக்கு தெரியுமா? இந்த ஷோல் உங்களுக்கு தெரியுமா? நா இல்லை. நே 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 எனக்கு சிங்கள தெரியாது. தாதிசு தமிழ் மொழி சொல்லுங்க. මොකද ඉනහන්නේ? අරේ ලියා ගන්න හොඳයි. සීයට දෙමළෙන් කියනවා පුතේ තාත්තා ඇල ඉරක් පාටන් දෙකම ලියා ගන්න. ඉතින් දැන් ශිෂ්‍යත් පන්ති සමහර අය ගිහිල්ලා දෙනවා 6කට 7කට. ඔය වචන දෙක ගන්න නැද්ද? ඔකයි ප්‍රශ්නේ. පන්ති විතරක් ගියාට වැඩක් වෙන්නේ නැත. හරිද? අපි ගේට් 6 ඉතින් ඉඳන් අඩුපාඩු හදාගන්න. එකයි දෙමාපියන්ට දැන් අඩුපාඩු තේරෙන්න ඇති. හරි මේකමයි මම ප්‍රශ්නෙක දුන්නේ. හොඳට වැඩ කරා. එහෙමයි. හදාගන්න පුළුවන් මට මෙතන ඉන්න හොඳ සෙට් එකක් හදාගන්න හොඳ බෙන්ජ් එකක් හදාගන්න පුළුවන් මට මේකින් අවුට් වෙති. එහෙමයි. හරි ඊළඟට ආච්චි පාටි. ලියාගන්න ආච්චි පාටි. ஆச்சி பாட்டி. அபிஷ்கர் அடுத்த ஷோட் சொல்லுங்க. பெரியம்மா. லொக்கு அம்மா பெரியம்மா. பை லொக்கு அம்மா பெரியம்மா. பெரியம்மா මොනම්මද? පෙරිය අම්මා. ලොකු කියන්නේ පෙරිය. අම්මට කියන්නේ කොහොමද අම්මා? පෙරිය ධන අම්මා පෙරිය අම්මා. හරිම නියමයි පට්ට නියමයි. බලන්න පෙරිය අම්මා හැදෙන විදිහ. ඒ වගේම තමයි ලොකු තාත්තා හැදෙන්නේ. හරිම නියමයි. මට කියන්න බලන්න ලොකු තාත්තා කවුද? කවුද? අකිත්යා. ලොකු තාත්තා දෙමළෙන් කියන්නේ කොහොමද? පෙරිය තාත්තා. පෙරිය අප්පා. எனக்கு கேட்கவில்லை. பெரிய அப்பா. பெரிய அப்பா නැත්තම් පුතේ பெரியப்பா. අන්න එහෙම ලියාගන්න. பெரியப்பா කියලා. பெரியப்பா. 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 හොඳයි. ඔය අපි කතා කරේ පවුලේ සාමාජිකයන් සම්බන්ධ ඔයාලගේ පුංචි අදහසක්. දැන් ඔයාලට කොයිතුවක් උස ස්ක්‍රීන් එකේ ෂෙයා කරනවා බලන්න. ඔයාලගේ 6 වසරේ පළවෙනි පාඩම. මේ තියෙන්නේ ග්‍රේඩ් 6 ඔයාලගේ ෆස්ට් යුනිට් එක. ඒ කියන්නේ සන්ධි ෆෝම්. පුතේ හොඳට මතක තියාගන්න අපි අකුරු මේ පන්තිය කරන්නේ නැහැ. හේතුව තමයි ගමන් දෙක තුනක් අකුරු ගන්න එකේ තේරුමක් වෙන්නේ නැහැ.
අපි අකුරු ටික කෝස් එකේදී තමයි කරන්නේ. ඉතින් ඒක නිසා කෝස් එකට සියලුම ග්‍රේඩ් 6 දරුවන් සම්බන්ධ වෙන්න අනිවාර්යයෙන්ම වැදගත්. ඒක මාස 3ක කෝස් එකක් විතර තමයි යන්නේ. ඉතින් හොඳට වැඩ ටික කරගන්න පුළුවන්. ඉතාලමත් හිමින් අපි වැඩ ටික කරවන්නේ කෝස් එකේ. ඉතින් ලස්සනට වැඩ ටික කරගන්න පුළුවන්. හරි. මේක තමයි පළවෙනි පාඩම. සංදිප්පෝ බලන්න. එකිනෙකා හම්බුණාට පස්සේ කොහොමද කතා කරන්නේ? ඒවා මේවා තමයි මේ යුනිට් එකේ තියෙන්නේ. ඊළඟට බලන්න දෙවැනි යුනිට් එක. බලන්න සෙකන්ඩ් යුනිට් එක. බලන්න පඩම් පර්තු පේසුවෝ පින්තූර බලා කතා කරමු. ඒකේ තියෙනවා සර. මුලින් දෙන උයිරෙලුත්තුකල් ටික. ඊළඟට ඒවා ඉවර්, අවර්, ඉදු, අදු අන්න ඒවා සම්බන්ධව තියෙනවා. ඉතින් මේවා අපි හැම දෙයක්ම හොඳට කතා වෙන කාලය යොමු කරගෙන බලන්න තුන්වෙනි පාඩම ඉදුෙන් කුඩුම්බම් අපි දැන් කතා කරපු තුන්වෙනි ප්‍රශ්නේ තියෙන දේවල් ටිකක් තමයි තියෙන්නේ. මේ මගේ පවුල කියන මාතෘකාව යටතේ අපිට කතා කරන්න තියෙනවා ගොඩක් දේවල්. ඉතින් ඔය කතා කරන්න ඕන අපි. ඊළඟට හතරවෙනි එක බලන්න හරිම නියමයි කියලා පඩම් පර්තු පේසුවෝ. කලින් කතා කරේ උයිරෙලුත්තුකල් මේකේ තියෙන්නේ මෙයෙලුත්තුකල්. ඉතින් ඔය ඉතාමත්ම වැදගත්. දෙමළ භාෂාව ගොඩනැගෙන්නේ මේවයි. ඉතින් හරි අවබෝධයෙන් අපි ඕව පිළිබඳ අවබෝධය දාගන්න ඕන. බලන්න පස්වෙනි පාඩම නිලා හඳ ගැන තියෙන්නේ ලස්සන සින්දුවක් තියෙනවා. නිලා නිලා ඕඩිවා නිලා මල් ඕඩිවා මලේ මල් ඇරිවා මල්ලි හෙපු කොණ්ඩුවා. හරිද? ඉතින් මේ වගේ ලස්සන ව්‍යාකරණ කොටස් එක්ක ලස්සන පාඩමක් තියෙනවා අපිට ඊළඟට කතා කරන්න. ඉතින් පාඩම් පහයි අපිට පළවෙනි වාරයට දාලා. ඔයාලට කොටුවක් උස මේකේ PDF එකක් දාන්නම් group එකට ලබන සතිය අනිවාර්යයෙන්ම පළවෙනි පාඩමේ print out එක කරන් සම්බන්ධ වෙන්න. හේතුව තමයි අපි ලබන සතියේ පාඩම කතා කරනවා. ඉතින් CR පොත් අරගෙන ලස්සන වැඩටික් කරන්න සූදානම් වෙලා ඉන්න සියලු දෙනාම එහෙනම් අපි ලබන සතියේ හම්බ වෙමු. අනිත් දේ තමයි ඔයාලා මේ සර්ගේ YouTube channel එක subscribe කරලා තියාගෙන ලස්සන videos ටිකක් දාලා තියෙනවා පුංචි ඇඩ් බලන්න පුළුවන්. ඉතින් චමල් කොරිතුවාගේ YouTube channel එක subscribe කරලා තියාගෙන ලස්සන video ටිකක් ඔයාලට තව බලා ගන්න පුළුවන් ඉදිරියට. එහෙනම් අපි ලබන සතියේ හම්බෙමු. වණක්කම් ආයුබෝවන්. මුල්මණි හෙල්තුමේ තෙරුවන් සරණයි.